පෞරුෂත්වය මන්දස්මිතය නිවැරදි තේරීම ගවේෂණය ශාන්තියේ නිදහස යථාර්ථයේ ගැඹුර සමග විලාසිතාවේ මිහිර අනුරාධ දේවා YouTube නාලිකාව දැන් අර වැඩි දැල් අහකට දාලා පද්ද බද්ද දාගෙන මේගොල්ලෝ යනවා. මේක සාම්ප්‍රදායික රස්සාවක්. මේ සාම්ප්‍රදායික ක්‍රමය යන්නේ නේ. වතුර කලත්තලා කලම්බල තට්ටු දදා මම යනවා. මම මෙතන ඉන්න එක කරදරයක්ද? දැන් මේකේ මේ ලොකු මාළුවක් පුත් නැත් වෙති ගිහිල්ලාම වතුර එන්නේ. ලොකු මාළු. ඉතින් ඔය අර පැත්තට පයින්න අපහසුනා. ඔය දෙන්න. මෙතන ඌරා ඒක. ඇදුණා? අතෙන් දෙන්න එක්ක. ඒකලා තියාලා. ලොකු බෙන හිගයක් තියෙනවා සත්තුන්ට. ඒ කියන්නේ ඉස්සර නම් බෙන හදන සත්තු හුඟක් හිටියානේ. දැන් කොට්ටෝරුව වගේ කට්ටිය තමයි බෙන හදන්නේ. ඉතින් බෙන අහිමි වුණාම බෙන හැදුවේ නැතු වුණාම මේ තියෙන බෙන වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒක නිසා තමයි ඔය මේ පුළුවන් තරම් බෙන තියෙන ගස් එහෙම කපන්න එපා. තියෙන්න හරි. මේ සබාරු මේවා මේ කඩාගෙන කිඹුල ගියා. කිඹුල ගියාද? අම්මා පවුනේ. මේ මහා කිරියෙක් වගේ කිරියෙක් කිරියෙක්. එහෙම. හැබැයි කිරියෙකුට වැඩිය ලොකු පහ මේ ගන්න. පුළුවන් තරම් මේ දිරච්ච ගස් එහෙම කොට එහෙම තියෙන්න හරි. දැන් මෙතනින් සොරවුව තියෙන කොතනේ? යටින් තියෙන්නේ නේ බැස්ම. ඒ මඩ සොරවුව ඒකනේ. ඔය එකෙන් තමයි දුරට හරි ගමන්. හා. එහා පැත්තේ කුඩියට වතුර. මේකේ තියෙනවද කරකවන එකක් එතකොට දාලා? ඒක තමයි. අද්දාය කට්ටේ වගේ හදලා. ඒකේ කොට තියෙන විදිහට හදලා. ඒක කඩන් ඇවිල්ලා නේද දැල? දැල උඩ läගලා තියෙන්නේ. වඩ. යාටව කඩයි යනවා ඇති නේ ලොකු රංචු එහෙම මුදේම කඩයි යනවනේ. කඩයි යන්න බෑ. එහෙම ලොකුම මාළු ආපස්සට හැරෙන්න බැයිද එතකොට? බෑ ගියා. ඌ දැල උඩ läගලා ඉන්නවා. මේ පැත්තෙන් ගනිමු මචං. ඔය පැත්තෙන් ගනිමු. පස්සට ගනිමු. ආපස්සට. ඔව්. මූ මේ දැල උඩම දැන් හො. වස්තර ඇදලා ගත්තා නම් හරියන්නේ. නෑ මූයයි අර යනවා. ඒ හරහා යන්නේ අර. ඔන්න වඩ. දැල දිගේම යනවා අර. දැල බේරුව හැබැයි නේ. කකුල් වල පැටවුන්නේ නැහැ නේද? දැන් යයි අර රංචුව ගාවට. වලයන් අර රංචුවක් ඉන්නේ නේද? ඔයම ගන්න අත්ත මෙහි ආයපහු හැරෙන්නේ. දැන් ආයි ඔහොම දෙතුන් පාරක් ගියනවද? හරියට ගියා අකුලන් එන. ඒ පැත්තෙන් නම් දකුලන්නේ. මේක ඉතුරු ටික හේනේ. ධනල් හරහා. මං හිතුවේ එලන්න තැන පටන් ගත්ත තැන ඉඳන් කියලා අකුලන්නේ. දැන් මෙහෙම එලලා එකම මාළු එක්කත් නැති අවස්ථා තියෙනවද? එහෙම වෙලා තියෙනවා අනන්තව. එහෙමයි නේ.
දැන් ඔය මේ දැන් ගොවිතැන් ක්‍රමේදී එහෙමනම් දෙයියන්ට ඊට පස්සේ අඩුක්කු පූජා අරව මෙයා තියෙනවනේ. මේවැ මාළු කර්මාන්තේ නැද්ද එහෙම මේ කුළුට පූජා කරන ඒවා? අඩුයි. ආ. ඔය මූදෙනම් ඉතින් ඔය කාලි අම්මා. ආ. දෙවල් දෙයියෝ. අඩවර දෙයියෝ. ආ. ඒ වගේ කට්ටියක ෆොටෝ ගහලා හඳු පුරුපත්තු කරලා. ආ. ඒවා තියෙනවා. ආ. මෙව්වේ එහෙම නෑ නේ. ඔය දැනට නැහැ ඉතින් අපි නා. අන්නරක තමයි කඳ ගහනවා කියන්නේ. නා මේ තට්ටුව දාන එක. උදා. හරි. හැබැයි ඉතින් දැන් මේ දැන් ඉවුරට ළඟ ඉන්නේ දැන් මේක දැන් නේ. එතකොට ඉතින් මේ කොටසේ හිටියොත් තමයි මාළුවේ. මම අලිය බහපු තැන. අලිය බහින්න යන්න අතරින් ගාන් තිනවා අර දැක්ක පෙරේද නෑවයි කිව්වනේ දෙන්නේ බහැලා ඔය ළමයි මං හිතුවේ මේ සම්පූර්ණයෙන්ම හින්දලා මාළු අල්ලන්නේ නැහැ කියලා. අර අදින දැලේ කියලා. ඔව්. මේව තලන දැල්. හා. වෙන දැල් තලන දැල් කියන්නේ මේවට. අර මුහුදේ අර යට අඩියත් එක්ක මල්ලලා ගන්නවා වගේ එකක්. මේ වගේ දැලක් තියෙනවා මෙහෙ. හා. මුදේ මාදල් අදින්නේ. ඔව් ඔව්. ඒ වගේ මෙහෙත් තියෙනවා මාදල්. හා. ඒක පොළොවට වැටලා පොළොව දිගේ යන්නේ ඇදිලා සම්පූර්ණ. ඒක දැම්මම මොකෙක්වත් ඉතුරු වෙන්නේ හරි හරි. එතකොට පොඩි සත්තු ටික දානවද ඒ තායි වතුරට? පොඩි සත්තු අර දැල්ලේ හැටියට තමයි. නැහැ. ඇස් ප්‍රමාණය හැටියට හා. හා. පොඩි පොඩි මාළු වන්න ගොඩක් තියෙනවා. ඒකමාරෙන් ඉහළ වගේ තමයි මාළු වන්න. හා. දැන් ඔය ඕගොල්ලෝ මේ සාමාන්‍යයෙන් මේ අවුරුද්ද පුරා මාළු අල්ලන්නේ නැහැ නේ මේ වැනේ? නෑ. හා. ඉස්සරනම් අපි කරන්නේ මෙහෙම ලීය ගත්ත මෙහෙම තැලුවා. ඔව් එහෙම නම් මම දැකලා තියෙනවා වැව් වල ඉන්නේ. දැන් මේ දැන් එහෙම ගහන්නේ නැහැ. ඊතර ගහන්න වතුරකුත් නැහැ. අපි නෑ වෙනෝ කියලා ගහන්නේ නැද්ද? දැන් මේ ඊය නෙමෙයි දැන් තියෙනවා අමුතුවෙන් මේ උපකරණයක් හදාගෙන ඊයන් ගුලිය බෝරේ කියන. ඔව්. ඒක නූල ගැට ගාලා දෝයි ගාලා දානවනේ. 1 කිලෝ ටිකක් විතර බරයි. හා. මම හිතුවේ රෑල් දාලා තියලා උදේට ගන්න ඔය මේවා කියලා. එහෙමත් තියෙනවා දැන්. හා. ඒ යෝධ වැවේ එහෙම දාන්නේ. ඔව් මාළු ගණට ඉන්නවා නම් හා. මේවත් නැහැ මේ තරන්න මේ බූරු දාන. හා. එලාගෙන හා. අකුලුවම මාළු අහුවලා තියෙනවා. හා. දැන් අතන ඉඳන් අරක ඉඳන් ඔක්කොම ගන්න ඕන කුට්ටිය පිටින්. දැන් ලයිට් දාන්න වෙයි නේ. ඕනේ නැද්ද? අපිට පේනවද? ආයි හරක පීනනෝ නේද අරක ඇතුලේ. අන්න හරක් රංචුව මේක ඇතුලේ නේද දැන්? අර ඉස්සෙන පාත්තෙන්. ඒ ඈත් ඉන්නේ. මට හිතුනේ ගොඩ ඇවිල්ලා කියලා. දැන් ඇතුලෙන් දැල්ලා යන්නේ. දැල්ල මෙහෙම ඇද්දයි යනවනේ. මෙහෙම පොළොවෙන් ඈත් කරගන්න එපානේ. හරි දාන්න. දැන් මේ වෙලාවෙත් කතා කරන්නේ දැන් ඔය කතා කරලා නැහැ. විනාඩි යම් සින්දු කීකේ කවි එහෙමයිනේ. සින්දු කවි කතා විචූරණ ඔක්කොම කී කරන්නේ. ඔය දෙන්නට අර ප්‍රශ්නයක් වුණා කිව්වේ මේ මෙහෙම යෝධ වැවේ මොකද්ද දූපතකද කොහෙද? ආ. එහෙම බේරලාද දැන් දාගන්නේ මුංග? ඔව්. නැතුව දැල පිටින් මකුලන්නේ නැහැ. මේ පැටව එතකොට උන් වැඩක් නැහැ නේ. පෙති පැටව. අගුත් යන්න මේක ඇතුළට. ඌව දාමු එළියට නේ. එළියට දැම්මු උට යන්න පින නැහැ. දැන් මු මැරෙනවද එතකොට?
ඕන අරන් දාන්නනේ. නිමුට තමයි පෙතියයි කිය. අන්න ගෑන්න මැන්න කමන්නේ. මේකේ මාළු ගිහිල්ලා. මේ මං කියන්නේ මේ වැවෙන්. මට උවින් ගියාට දන්නේ ඔව් මට හිතෙන්නේ නම් ගිහිල්ලා. අර වැඩ තමයි මාළු ටිකට. රුට්ටි මාළු වැටව මේට පණින්. උන් අහුවෙන්නේ නැහැ. උන් එහින් යනවනේ. උන් ගහනවා. ඈ? කන්දේට දුර වැඩි වුණාට. අකිටිනල. මෙතනින් මෙතන දැලනේ. කාටද අදින් පහන්තරද කොල්ලේ? බලනවකාර. බලන්නනේ. මොනක් තරම්ද? දැන් ඉතින් මේව ගන්න මිනිස්සුන්ට වාසියක් තියෙනවද මේවේ? තියෙන අවුරුදු තියෙන කොහොමවත් වැඩක් නැති කාලෙකුත් ඉඳන් මේ දාම වැඩක් නැති වෙන ලයින් එකක් තියෙනවා මේගොල්ලන්ට. එහෙමයිනේ. ඔව්. හා මාළුවක් නැහැනේ. මාළුවක් නැහැ නේකනේ. දෙන්නේ මාළු දාලා බෝ කරගන්න ඕන. දාලා නැද්ද මේකට? මාළු දාලා නැහැ වගේ මචන් නේ. මාළු දාලා මේකට දැම්මේ නැහැලු. නැහැ කියනවා. ඔව් දැන් කනත්ලා දන්න ඕනේ ඉතින්. ඔව් නේ. ඒ ඉන්නේ ඒකම්. දැන් මලයි දා තියෙන සනත්තල දැනුවත් එහෙම ගන්නලා. ඔව් ඉතින් එහෙනම් මේකට දාලා නැහැ. දැන් නිමල් අයියට 150ක මේ සහනදාරයක් සමිතියේ මගින් අරන් දුන්නා. මාළු පටවන්ට 150 ඒ ගවන්න ඕන. දැන් උඩවලවට එහෙමනම් නොමිලේ දෙන්නේ මාළු පැටව. හොඳ වැව් සමතු තියෙන වැව් වලට දෙනවා දැන්. අපි ඔයවටත් දෙනව නොමිලේ. ඒකනේ. මහ වැවට. ඉතින් හරිය මේ වැදුනා ඉතිරි හෙල්ලු ඔයමාට බඩු නැහැ. ඔව් බා. උන් ආපහු එන්නේ නැති. මනිස්කල කාර්යය. ඔව් දැන් දැලෙන් භාගයට වැඩි අකුල්ල ඉවරනේ. හරි ඉතින් කිතුරයන්. දැන් ඔය වැටලිච්ච මාළු පණින්නේ නැද්ද? වැටලුණා නම් පණින්නේ. මං කියන්නේ උඩට ගනිද්දි. අදීසි එක කිතු එහෙම හැදෙනවා. නැත්තන් නෑ. ඔය හරක් ඉන්නකොට එහෙම කියලා නෑ වතුර බැස්සයි කියලා. අර නම් කිඹුලා වෙන්න තියන්නේ නැති. දැන් මේ හරියනේ ගියේ. පොයියෝ මේ දැන් පහ වුණා ඒක. එතන පහ වුණා මම එතන තමයි කිව්වේ යන්නේ. සංස වැඩේනේ. වැඩේ ගන්න සංස වැඩේ. කිඹුලා කඩම්ම ගියා මං හිතන්නේ. ඉතර ගහලත් මල් කූරේක් නැහැ කියන්නේ නේ. දිගටම කොහමද සාමාන්‍යයෙන්? පුරා හැදෙන්නේ. ලොකුයා තයි. එක්කම මේ වෙලාවට නැතුවත් දන්නේ නැහැ මේ අයින් වල. ඔගොල්ලෝ දන්න ඕනේ ඉතින් මම මේ එක එක ඒවා කිව්වට. ඔයාට ඉන්නවද? ඉන්නවද දන්නේ. දැන් නම් අලි ගොඩ බහැලා ඇති. එළියට බහැලා ඇති. අර පිටුවටම ඇවිල්ලා ඇත්තේ.
මං හිතුවේ දාලා ගොඩක් වෙලා තිබුවාම මාළු ගොඩක් වෙලා ගියාම අහුවෙලා එහෙම අල්ලන් එනවයි කියලා. එහෙම කරන්න පන්නේකුත් තියෙනවා. මේ පන්නේ නෙමෙයි නේ. ආ. ඔය මාළු දැලේ ගෑවුනහම සමහර අය නරක් කියලා තියෙන්නේ මොකද උදේ ගියාම? ඒ අර කරමලේ හිර වුණාම හා කරමලේ හිර වෙනවත් එහෙමයි ආපහු දැලේ අහුවෙලා ඉද්දි ආඳුව ඇවිල්ලා බොනෝ කරමලේ ගලවගෙන කනවා. හා එහෙමයි නේ. මේ ඊට පස්සේ මාළුව ටක් ගාලා කරමලේ නැහැ කියන්නේ ටක් ගාලා සවුත් වෙනවා. ආ. දැන් ගොඩාක් ඒ වගේ ඉන්නේ නේද? දැන් ඉතින් එකපාරක් දැම්මට පස්සේ ආපහු වෙයිද? ආයෙත් ඉන්නේ තනක පුළුවන්. ආ මෙතන බෑ. නෑ මං කිය දැල තෙත් වෙච්ච නිසා. එහෙම නෑ නේ. ඉවරයි. ඉරේව කර ඒක පස් දෙන්න. පහක් කට්ටි කිය නැහැනේ. හතරයි. ආයි ගන්නවා. ඔන්න ඔකයි කතන්දරේ අපි නවතිනවා එහෙනම්. හරි. ජය වේවා.